my baby. Got me staring at you, so I'm crazy. Won't you bend that back for me? We won't stop, got your feet both locked. You get to fly with me. I can take you down for a ride. YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයගොල්ලෝ මේ දවස්වලේ ඔන්න එක්සෑම් එකේ ඉවර කරලා ඇත්තටම කියනවා ඔයගොල්ලන්ගේ නිවාඩු කාලේ තමයි ඉන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට මේ නිවාඩු කාලේ ඔයගොල්ලන්ට වැඩ කරගන්න ගොඩක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ විදිහට මේ වෙනකොට ඊළඟ අවුරුද්දේ ඉස්කෝලේ යන ලෑස්ති වෙනවා වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි මේ ඊළඟ අවුරුද්දට අපි ඉස්කෝලේ යනකොට අපි ගොඩක් වෙලාවට අලුත් ස්ටේෂනරි බඩ ගන්නවා, අලුත් පොත් ගන්නවා, මේ වගේ දේවල් වලට ගොඩක් සල්ලි වියදම් කරනවා. ඉතින් මොනම කෙනෙක් කැමති තමන්ගේ පොත් එහෙම ලස්සනට තියාගෙන ගොඩක් ලස්සන ස්ටේෂනරි බඩ ගන්න. ඉතින් මේ වගේ දේවල් වලට සමහරක් අය ගොඩක් සල්ලි වියදම් කරනවා. ඉතින් අද මම කියලා දෙන්නේ අපි මේ වගේ දේවල් වලට ගොඩක් සල්ලි වියදම් කරන්නේ නැතුව ගොඩක් ලස්සන නෝට්බුක්ස් එහෙම අපි කිව්ව අපේ ගෙදරදී හදාගන්න කියලා. ඉතින් මේ වගේ දේවල් කරලා අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ සල්ලි දෙන ඔයගලන්ට ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක පටන් ගන්නකල්ම මම කියන්න ඕනේ මේ දවස්ටික ඔයගලන් ඉන්නේ ඔයගලගේ නිවාඩු කාලේ නිසා මම back to school වීඩියෝ සීරීස් එකක් අරන් එනවා. ඉතින් මම ඔයගලන්ට අනිවාර්යෙන් කියන්න ඕනේ ලංකාවේ පළවෙනි වතාවට තමයි මෙහෙම back to school වීඩියෝ සීරීස් එකක් ගේන්නේ. ඉතින් මම මේ back to school වීඩියෝ සීරීස් එකේ ගොඩක් ඔයගලන්ගේ ඉස්කෝලේට ඊළඟ අවුරුද්දේ ඔයගලන්ගේ ඉස්කෝලේ යද්දී කරන්න ඕන දේවල් ඔයගලන් කොහොමද ඕගනයිස් කරගන්න දේවල් මේ වගේ ගොඩක් වීඩියෝස් අරන් එනවා. අනිවාර්යෙන්ම මගේ back to school වීඩියෝ සීරීස් එක බලන්න අමතක කරන්න එපා. ඉතින් ඒකට ඔයගලන් කරන්න ඕන දේ තමයි මාව subscribe කරලා එහා පැත්තේ තියෙන notification bell එක click කරලා ඉන්න විතරයි ඔයගලන්ට තියෙන්නේ. Open eye, feel the waves cut through me, hypnotized. ඉස්සෙල්ලා මම හදන්න යන්නේ මේ watermelon block එක. ඉතින් මේකට ඇත්තටම කියනවා නම් ඔයගලන්ට වෙන්නේ රතු පාටයි, කොළ පාටයි, සුදු පාටයි half sheet 3ක් විතරයි. ඉස්සෙල්ලාම අපි කරන්න ඕන දේ තමයි මේ රතු පාට half sheet එකෙන් අපේ notebook එකේ cover එක හදාගන්න ඕනේ. ඊට පස්සේ සුදු පාටයි කොළ පාටයි half sheet දෙක මම මේ විදිහට අලව ගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ watermelon ගෙඩියක තියනවා වගේ seeds මේ විදිහට ඇඳ ගන්න. Till I get up, time is barely on our side. I don't wanna waste what's left. ඉතින් ඔයගලන්ගේ කැමතිම ලෙටර් එක මොකද? ඔන්න මගේ නම් කැමතිම ලෙටර් එක තමයි 100 අකුර. ඉතින් මං හිතුවා 100 අකුර පාවිච්චි කරලා cover එකක් හදන්න ඕනේ කියලා. ඉතින් මේකට කරන්න තියෙන්නේ ඔයා කැමතිම color half sheet එක අරගෙන මං කලින් හදුවා වගේ cover එකක් ඔයාගේ notebook එකට හදා ගන්න. ඊට පස්සේ වෙන කොලයක් අරගෙන ඔයා කැමතිම අකුර මේ විදිහට ඇඳලා ඊට පස්සේ ඒක මේ විදිහට කපා ගන්න. මෙහෙම කැපුවට පස්සේ ඔයාට පුළුවන් මේ අකුර වටේට marker pen එකක් අරගෙන මේ විදිහට චූටි චූටි dots තියා ගන්න. එහෙම තිබ්බට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ අකුර ලස්සනට මේ dots වලින් හැදිලා තියෙනවා. ඉතින් මේ වගේ පුංචි දෙයකින් ඔයාට ලස්සන notebook cover එකක් හදා ගන්න පුළුවන්. ඊළඟ notebook එක හදන්න ඔයගලන්ට ඕන වෙන්නේ ඔයගලන් කැමතිම washi tape එකයි ඒකට match වෙන color half sheet එකකුයි. ඉතින් ඒකෙදි කරන්න තියෙන්නේ ඔයා කලින් notebook එකේ cover එක හදාගත්තා වගේම මේ color half sheet එක පාවිච්චි කරලා ඔයාගේ notebook cover එක හදා ගන්න ඕනේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා කැමති විදිහට ඔයාගේ washi tapes පාවිච්චි කරලා ඔයා කැමති design එකකට ඔයාගේ notebook cover එක මේ විදිහට design කරගන්න පුළුවන්.
ඉතින් මං හදපු නෝට්බුක්ස් වලින් මං කැමතිම නෝට්බුක් කවර් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකට ඇත්තටම කියනවා නම් ඔයගලන්ට ඕන වෙන්නේ ලෙටර් ස්ටිකර්ස් උයි ඒ වගේම ඔයා කැමති කලර් හාෆ් ෂීට් එකයි විතරයි. ඉතින් ඒකටත් කරන් දෙන්නේ කලින් වගේම නෝට්බුක් කවර් එකක් හදාගෙන ඔයා කැමති කෝට් එක ඔයා කැමති ඔයාගේ කවර් එකේ තියෙන කැමති මොනවද කියලා ඔයා මේ විදිහට ලෙටර් ස්ටිකර්ස් පාවිච්චි කරලා මෙන්න මෙහෙම අලව ගන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් වලින් ඔයා මොකක් හරි දෙයකට මෝඩ් එක අප්සෙට් ගහලා තියෙනවා නම් ඔයාගේ ස්ටඩි කරන වෙලාවට මේ වගේ කෝට් එකක් දැක්කම ඇත්තටම කියනවා නම් පොඩි ඉන්ස්පයරේෂන් ගතියකුත් ඔයාට එනවා. ඉතින් මම ඇත්තටම කියනවා නම් මේ ඩිසයින් එකට ගොඩක්ම කැමතියි. Jaywalking, crosswalking, lip locking with you. I know it, you know it, we make it. ඊළඟ නෝට්බුක් එකට මම පාවිච්චි කරන්නේ කලින් වගේම ලෙටර් ස්ටිකර්ස් උයි කලර් හාෆ් ෂීට් එකකුයි. ඉතින් ඔයා කැමති නම් ඔයාගේ නමත් මේ විදිහට ඔයාගේ ස්ටිකර්ස් පාවිච්චි කරලා ඔයාගේ නෝට්බුක් කවර් එකේ හදා ගන්න පුළුවන්. ඉමෝජි වලට ඉතින් කවුද අකමැති? ඉතින් මං හිතුවා මේ ඉමෝජි පාවිච්චි කරලත් කවර් එකක් හදන්න. ඒකටත් ඔයාට ඕන කරන්නේ ඔයා කැමතිම කලර් හාෆ් ෂීට් එකයි ඒකට හරියන ඉමෝජි ටිකකුයි විතරයි. Been such a thing. Ooh, can we switch up all the rules and imagine a utopia? Darling, I'm just so fed up with these expectations. They keep weighing me down. My heart is begging me to get the ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් අවදාව වෙන්නේ නැති කියලා. ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක බලන්න ඕනේ කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මම මේ වගේ ස්ටඩි ටිප්ස් ගොඩක් මගේ JJ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයාලට පුළුවන් YouTube එකට කියලා JJ කියලා සර්ච් කරලා මම subscribe කරලා මගේ වීඩියෝස් ටික ඔක්කොම බලන්න. ඒ වගේම තමයි මේ back to school වීඩියෝ series එකේ ඉස්සරහ වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම මම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපිට තියෙන notification bell එක click කරන්න අමතක කරන්න එපා. එහෙමනම් තමයි මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට notification එකක් එන්නේ. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් යටින් comment section එකේ comment එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Instagram එකට ගිහලා JJ කියලා search කරලා මම follow කරලා මට message එකක් දාන්න. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකේ